ඊළඟට අපි බලමු අපි නිර්මාණය කරපු ડોකියුමන්ට් එකක් කොහොමද පරිගණකය තුල තැන්පත් කරන්න කියලා. අපි නිර්මාණය කරන ලද ડોකියුමන්ට් එකක් පරිගණකයේ තැන්පත් කිරීමේ ක්‍රියාවලියට අපි කියනවා සේව් කරනවා කියලා. දැන් අපි බලමු කොහොමද අපි ડોකියුමන්ට් එකක් සේව් කරන්න කියලා. අප විසින් නිර්මාණය කරන ලද ડોකියුමන්ට් එකක් පරිගණකය තුල තැන්පත් කිරීමේ ක්‍රියාවලිය තමයි අපි සේව් කිරීම කියලා හඳුන්වන්නේ. දැන් අපි බලමු කොහොමද අපි සේව් කිරීම සිදු කරන්න කියලා. ඒක අවස්ථා කිහිපයක් යටතේ සිදු කරන්න පුළුවන්. පළවෙනි අවස්ථාව විදිහට මම කියන්නම් මේ quick access tools වල තියෙනවා save button එක. මේ තියෙන්නේ මේ floppy disk එකක් විදිහට පෙන්වන්නේ save button එක. මෙන්න මේ save button එක උඩ ක්ලික් කරාම save කියලා මෙන්න මේ window එකක් එනවා. මේ save window එකේ අහනවා කොහෙද save කරන්න කියලා. save කරන ස්ථානය මම මෙතනින් select කරාම එයාලා අහනවා file name එක මොකක්ද කියලා. ඊට පස්සේ save කරන්න පුළුවන්. ඒ පළවෙනි ක්‍රමය. එහෙම නැත්නම් අපිට පුළුවන් file menu එකේ තියෙනවා save. දෙවෙනි ක්‍රමය file menu එක click කරා file tab එක click කරා save කියන අවස්ථාව select කරා. ඒත් අර විදිහටම තම අහනවා කොහෙද save කරන්න කියලා. save location එක select කරලා මේ විදිහට එනවා save dialog box එක. මේ save dialog box එකේ file name එක ඉස්සරහින් අපිට අවශ්‍ය file name එක type කරලා save button එක උඩ click කරන්නයි තියෙන්නේ. එහෙමත් නැත්නම් තුන්වෙනි අවස්ථාව විදිහට keyboard එකේ තියෙනවා control key එකත් එක්ක s key එක press කරන්න. ඒත් අර window එකමයි එන්නේ. එතනදිත් අපි save කියන අවස්ථාව select කරලා එතනින් save කරන ස්ථානය select කරාම මේ save dialog box එක එනවා. මේ save dialog box එකේ අපිට පුළුවන් save කරන ස්ථානය select කරන්න. folder එකක් ඇතුළේද, desktop එකේද, එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය ස්ථානය document එක save කරන්න අවශ්‍ය ස්ථානය select කරලා document name එක විදියට name එකක් file name කියන ඉස්සරහින් type කරන්නයි තියෙන්නේ. මම file name එක විදියට new doc කියලා ඇතුළත් කරා. මම file name එක විදියට new doc කියලා ඇතුළත් කරා. ඊට පස්සේ save කියන බටන් එක උඩ click කරාම මේ file එක save වෙනවා. අපි මෙතනින් close කරාට පස්සේ බලන්න අපි save කරේ desktop එකේ. desktop එකේ තියෙනවා new doc කියලා අපි save කරපු document එක. මේ new doc කියන icon එක උඩ double click කරාම අපේ document එක open කරගන්න පුළුවන්. මේ විදිහට අපිට පුළුවන් අපි නිර්මාණය කරන ලද ડોකියුමන්ට් එකක් පරිගණකය තුල සේව් කරන්න, ගබඩා කරන්න. තවත් අවස්ථාවක් තමයි save as කියලා කියන්නේ. ඒකෙදි වෙන්නේ සේව් කිරීමම තමයි. දැන් අපිට අවශ්‍ය නම් මේ ડોකියුමන්ට් එකේ මොනවා හරි වෙනස්කමක් සිදු කරලා සේව් කරන්න. මේක ඔරිජිනල් ડોකියුමන්ට් එක විදිහට තියාගෙන මේ letter එකක් නේ තියෙන්නේ. මේ letter එක අපිට නිතරම type කරන්න වෙනවා. මේක මේ විදිහට අපි වෙනස් කරන විදිහට save කරොත් අපිට නිතරම මේ ડોකියුමන්ට් එක type කරන්න වෙනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ ඔරිජිනල් ડોකියුමන්ට් එක මේ විදිහටම තියෙද්දි අපිට වෙනස්කම් සිදු කරන්න අවශ්‍ය ටික වෙනස්කම් කරලා ඊට පස්සේ ඒක වෙනත් ડોකියුමන්ට් එකක් විදිහට save කරන්න. දැන් මම මෙතනදී මේ මොනවා හරි වෙනස් කරලා save බටන් එක උඩ click කරොත් මේක කලින් save කරපු ස්ථානයේම අලුත් ડોකියුමන්ට් එකක් විදිහට replace වෙනවා. එහෙම නැතුව අපිට පුළුවන් මේ ડોකියුමන්ට් එක තියෙන ස්ථානයේම තියෙද්දි අපි අලුතෙන් නිර්මාණය කරන ડોකියුමන්ට් එක වෙනත් ස්ථානයක අමතරව කොපියක් විදිහට save කරගන්න. ඒකට අපි පාවිච්චි කරන්නේ save as කියන එක. දැන් මෙතන මේ මොනවා හරි මම වෙනස් කරලා save කරොත් උපේකා කියලා type කරලා save බටන් එක උඩ click කරොත් මේක මෙතනදී අපිට අර save dialog box එක ආයෙ බලා ගන්න වෙන්නේ නැහැ. කෙලින්ම අපි කලින් save කරපු new document කියන එක උඩම අපි වෙනස් කරපු document එක save වෙනවා. එතකොට අපිට ඒ document එක original document එක විදිහට තියාගන්න වෙන්නේ නැහැ. නිතරම වෙනස් වෙනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ document එක original document එක විදිහට තියාගෙන අමතර copy එකක් විදිහට අපි නිර්මාණය කරන අලුත් ડોකියුමන්ට් එක සේව් කරගන්න. ඒ සඳහා අපි පාවිච්චි කරනවා ෆයිල් මෙනු එකේ තියෙනවා මෙනු එක වෙනස් වෙනවා. මෙතන තියෙනවා save as.
මේ save as කියන එක උඩ ක්ලික් කරාම කලින් වගේම save as window එකේ එනවා. මේ save as window එකෙන් save කරන්න අවශ්‍ය ස්ථානය select කරනවා. desktop එකේම නම් save කරන්නේ desktop කියන එක select කරලා එතන new document නැතුව අපි වෙනින් නමක් type කරනවා. new my කියලා. මෙන්න මේ විදිහට file name එක වෙනස් කරලා type කරලා save button එක උඩ click කරාම බලන්න new document කියන එකක් තියෙනවා. new my කියන අපි අලුතෙන් type කරලා save කරපු අලුත් document එකක් තියෙනවා. මේ විදිහට save as පාවිච්චි කරලා අපිට එක document එකක් වෙනුවට ඒකේ copy අවශ්‍ය ප්‍රමාණයක් අවශ්‍ය ස්ථානවල save කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු කොහොමද අපේ document එකක් PDF එකක් විදියට save කරන්න කියලා. ඊළඟට අපි බලමු අපේ document එකක් PDF එකක් බවට පත් කරගන්නේ කොහොමද කියලා. ඒ සඳහා අපි පාවිච්චි කරන්නේ file tab එක මත තියෙන save as අවස්ථාව save as කියන එක මත ක්ලික් කරලා මේ විදිහට save as window එක select කරලා කලින් වගේම save selection එක select කරන්න. save selection එක select කරලා file name එකකුත් type කරන්න. මේ විදිහට මම new pdf කියලා file name එක දුන්නා. ඊට පස්සේ මෙතන තියෙනවා save as type කියලා. මේ save as type කියන එක මත තියෙන මේ ඊතලය මත ක්ලික් කරන්න. මේ ඊතලය මත ක්ලික් කරලා මෙතන තියෙනවා pdf කියලා. මෙන්න මේ pdf කියන එක select කරලා ඊට පස්සේ save කියන බටන් එක උඩ ක්ලික් කරන්න. බලන්න එතකොට new pdf කියලා pdf ෆයිල් එකක් විදියටත් අපේ document එක save කරන්න පුළුවනි.